ජනප්‍රිය රංගන ශිල්පිනි සචිනි අයන්ත්‍රා ගැන පසුගිය කාලයේ විවිධ කතා බහක් මතු වුණා. ඇගේ ඇඳුම් පැළඳුම් විලාසිතා ගැන විස්තර නිතරම ඔබ සමග බෙදා ගන්නවා. මේ කියන්න යන්නේ ඇය පසුගිය ඉරිදා දිනය ගත කරපු හැටි ගැනයි. සචිනි අයන්ත්‍රා ඇගේ එකම දියණිය එක්ක ඉරිදා චිත්‍රපටයක් නරඹන්න ගිහින් තිබුණා. පසුව ඇය සමග රාත්‍රි ආහාරය ගන්නත් ගිහින් තිබුණා. ඇයි මේ ගැන සඳහන් කරමින් බුකිය සටහනක් සහ ඡායාරූපයක් පළ කර තිබුණේ මේ ආකාරයෙන්. ඉරිදා චිත්‍රපටයක් බලන්න ගියා පසුව මගේ දුව සමග රාත්‍රි ආහාරය ගත්තා. හෙට තවත් කාර්ය බහුල සතියක් ආරම්භ වෙනවා.